ඔන්න බලන්න මම ලස්සන සින්දුවක් කියනවා. හරිද? අහන්න බලන්න එහෙනම්. ගල් ඉබ්බෙක් දවසක් ඉබ්බි බලන්නට යන්න වෙලෙන් ගොඩ වුණා. හීන් සීරුවේ පාර පනිනකොට කොල්ලෝ රැලක් සෙට් වුණා. ආයුබෝන් එහෙනම් ගිහිල්ලා එන්නම් කීවත් ඌ නැවතුණා. තනමල් විලමල් සුවඳක් අරගෙන ගමනත් අමතක වුණා. ඇයි සින්දු කියන්න පුළුවන් ඔයාට විතරද? මම සින්දුවක් කියලා පෙන්නන්නද? ආ කියන්නකෝ එහෙනම් ඔයත් බලන්න. අහන් ඉන්න ලස්සන සින්දුවක් බලන්න. පොලිස් ජීප් එක එනවා දැකලා කොල්ලෝ දුවපි මහ දුරක්. ඉබ්බා තනි වී වටපිට බලද්දි දැක්කේ කාට් කෝට් ගොඩක්. ලස්සන ලස්සන. ඉතුරු පද දෙකක් කිව්වනම් තමා හොඳ. ඒක පස්සේ කියන්නම්කෝ ආ..